ආයුබෝවන් වාසනාවන් ආයුබෝවන් වාසනාවන් ආයුබෝහෝ වේවා වාසනාව වේවා අදත් හන්තාන කඳ මුදුනින් ඉස්මත්තට හිරු නැගෙමින් තිබෙනවා. හිරුගේ ආගමනයත් එක්ක කුරුළු කොබෙයන් අවදි වෙලා සිය පූජනය ආරම්භ කර තිබෙනවා. ඒත් එක්කම හාත්පස සිසාරා හමායන මඳනලින් ගස් කොළන් වල අතුරු කිලි සිලිසිලියේ සැලමින් හිරුට ආචාර කරමින් සිටිනවා. ඈත නිල් පාට අහසේ වලාකුළු සුදු පාටින් ඔබ මොබ ගමන් කරමින් තිබෙනවා. එක් එක් වලාකුළු එක් එක් දෙසට ගමන් කරනවා. ඔවුන් එකට එක් වෙනවා. ආය බින් වෙලා ගමන් කරනවා. මේ දර්ශනය අහස දිසා බලාගෙන හිටපුවම යසට පේන්නට තිබෙනවා. ඒත් එක්කම මට පේනවා ඈත අත්තක ගහක වාඩි වෙලා ප්‍රේමයෙන් වෙලිච්ච කුරුළු ජෝඩුවක් පෙම් පිරිසඳර කියදී සිටිනවා. උන් දෙදෙනා එකිනෙකාට බෙහෙවින් ආදරය කරනවා. බෙහෙවින් ලං වෙලා ඉන්නවා. ඉතාම සුන්දරව ආදරය කරනවා. ඔවුන්ගේ මුහුණ මට පැහැදිලි නැතත් උන් පාන ආලිංගනයන්ගෙන් ආදරයෙන් මුසපත් වී සිටින බවක් පේනවා. දැන් කුරුල්ලා තවත් මොහොතකින් ඉගිලිලා ඈතට පියමනවා. කිරිල්ල කුරුල්ලට උඩින් ඈතින් ඈතට පියමනවා. කුරුල්ලා පහළින් පියමනවා. කිරිල්ල උඩට පියමනවා. කුරුල්ලා වටයට කැරකි කැරකි අහසේ වටයක් විදියට ඉගිලෙනවා. කිරිල්ල අහසේ උඩට ඉගිලෙනවා. මේ ස්වභාව ධර්මයේ දසුන් හරි අපූර්වයි. ඒවා අපිට අපූර්ව පාඩම් කියලා දෙනවා. ස්වභාව ධර්මයේ හැසිරීම දැනීම හරි පුදුමයි. ස්වභාව ධර්මයේ දැනුම අවබෝධයත් හරිම පුදුමයි. ස්වභාව ධර්මයේ ප්‍රකාශනයනුත් හරිම පුදුමයි. ඒ පුදුමය දනවන්නේ ඒවා මිනිසුන් විදියට අපිට හුරු නැති නිසා වගේම අපි ඒවා කියවා ගන්නට නොදන්නාකම නිසා. කුරුල්ලයි කිරිල්ලයි හරිම ආදරෙන් ඉන්නේ. ස්වභාව ධර්මය හැම වෙලාවම හරිම ආදරණීයයි. හරිම ආදරවන්තයි. ඒ ආදරවන්තය කොච්චරද කියනවා නම් ස්වභාව ධර්මයේ ආදරවන්තකමේ ආදරයේ ඛේද වාචක නැහැ. දුක් අඳෝන නැහැ. විරහ රසය නැහැ. මැසිවිලි යනවා අඳෝන නැහැ. ඒ වගේම කේන්ති යෑම විරසක වීම ආදියත් ස්වභාව ධර්මයේ නැහැ. ස්වභාව ධර්මයේ ආදරය තියෙන්නේ ආදරයේ ආනන්දය සහ ආදරයේ සතුට විතරයි. ඒක නිසා මට හිතෙනවා ස්වභාව ධර්මයේ ආදරය හොඳට අඳුරනවා. ඒ වගේම ස්වභාව ධර්මය ආදරය හොඳට විඳිනවා. ඒ වගේම ස්වභාව ධර්මය ආදරය හොඳටම විඳගන්නවා. ඒත් බොහෝ මිනිසුන් එහෙම නැහැ. ඔවුන් ආදරය නිසා විඳවනවා. මැසිවිලි කියනවා. දුක් අඳෝනා කියනවා. විරහ රසයක් ගැන කතා කරනවා. ඒ වගේම කේන්ති ගන්නවා. ඇයි මේ කුරුළු ජෝඩුව දිහා බලපුවාම පැහැදිලි වෙන එකක් තියෙනවා. බොහෝ ආදරවන්තයින්ට මිනිසුන්ගේ එයාලගේ ආගන්තුකකම නොහඳුනකම පරතරය තේරුම් ගන්නට බෑ. නමුත් ස්වභාව ධර්මය ආදරවන්තයන් ස්වභාව ධර්මය ඒක හොඳට තේරුම් අරගෙන තිබෙනවා. එයාලගේ ආගන්තුක බව නොහඳුනනකම පරතරය ඒගොල්ලන් තේරුම් අරගෙන තිබෙනවා. කිරිල්ල නෙමෙයි කුරුල්ලා කියන්නේ. කුරුල්ලා නෙමෙයි කිරිල්ල කියන්නේ. ඒක නිසා ඔවුන් දෙදෙනාගේ හැසිරීම වල ඒ වෙනස තිබෙනවා.
මිනිස්සු විශ්වාස කරන්නේ ආදරය කියන්නේ පරතරයක් නැති එකිනෙකා පූර්ණ වශයෙන් හඳුනා ගන්න පුළුවන් අමාරු සංසිද්ධියක් විදියට. නමුත් ආදරය එහෙම නෙමෙයි. මේ කුරුල්ලයි කිරිල්ලයි දිහා බලපුවම ඉතාම පැහැදිලිව පේනවා ආදරය එහෙම් පිටින්ම ක්‍රියාත්මක වෙන්නේ ආදරවන්තයින්ගේ ප්‍රතිවිරුද්ධතාවය මත කියලා. කුරුල්ලා පහලින් රවුමට ඉගිලිලා උගේ වැඩ කරනවා. කිරිල්ලි ඉහළට පෙරට ඉගිල්ලිලා එයාගේ සතුට භුක්ති විඳිනවා. ඉතින් බලන්න ඒ දෙදෙනා තුළ තියෙන පරතරයට වෙනස්කමට දෙදෙනාම ගරු කරනවා. දුරස් වන තරමට ආකර්ෂණය වැඩි. පරතරයක් තිබීම නිසා තමයි ආකර්ෂණය වැඩි කරන්නේ. ස්වභාව ධර්මය මේක දන්නවා. ඒත් මිනිස්සු ඒක දන්නේ නැහැ. පරතරයක් නැත්නම් සැබවින්ම ලංවීමක් නැහැ. ලංවීමට නම් සැබවින්ම පරතරයක් තිබිය යුතුයි. ඒක නිසා කිසිදාක දෙදෙනෙකුට ආදරය නිසා එක්කෙනෙක් වෙන්න බෑ. ගහක ස්ත්‍රී මල් පිපෙන්නේ එක පැත්තක, පුරුෂ මල් පිපෙන්නේ එක පැත්තක. ස්ත්‍රී මලුයි පුරුෂ මලුයි වෙනස් වෙනවා. ඒ දෙදෙනා සංයෝජනය වෙන්නේ කුම්ම සතුන්ගේ එකතුවකින්. ඒක නිසා ස්වභාව ධර්මයේ පරතරයට ආසයි. පරතරයට ආදරේ. නමුත් මිනිස්සු හැමදාම ආදරයේදී එක්කෙනෙක් වෙන්න බලනවා. ආදරයේදී පරතරය නැති කරගන්න බලනවා. ආදරෙන් එක්කෙනෙක් වෙන්න සාංකාවකින් මිනිස්සු පෙළෙනවා. නමුත් ජීව විද්‍යාත්මකවත් ඒක එහෙම වෙන්නේ නැහැ. ලිංගික සේවනයේ අවස්ථාවේදී පරතරයක් පවතිනවා. ඔබේ ආදරවන්තයා හෝ ආදරවන්තිය ඔබ නෙවෙයි. ඔබ ලිංගිකව එක්වන අවස්ථාවේදී ශාරීරිකව ඒ පරතරය පවතිනවා. ඔබ දෙදෙනා පුජ්‍යලයන් දෙදෙනෙක්. චරිත දෙකක්. හිතන විදි දෙකක්. හැඟීම් දැනෙන විදිය දෙකක්. හැඟීම් විඳගන්න විදිය වෙනස්. ඒ නිසා පරිසරයේ කිසිම සාධකයක් එක්කෙනෙක් වෙන්න උත්සාහ දරන්නේ නැහැ. ඒ නිසා ඒගොල්ලන් විවාහ ලියාපදිංචි කරගන්න උත්සාහ කරන්නේත් නැහැ. හැබැයි ආදරේ කිසි අඩුවකුත් නැහැ. බලන්න කුරුල්ලා ඉහළට ගිහිල්ලා නැහැ. කිරිල්ල ඉහළට ගිහිල්ලා දැන් ඕන දෙනාම ආපහු එකාත්තක ඉඳගෙන ප්‍රේම ජවනිකාවක නිරත වෙනවා. ඉතින් ඒ ආදරේ හරි සරම්‍ය බවක් වෙනවා. ඉතින් මිනිසුන් අපි මේ පරතරය ආදරේ තියෙන මේ පරතරයම ආදරේ වඩා සමීප කරන බව තේරුම් ගත්තොත් ආදරේ ගොඩාක් රසට විඳ ගන්නට පුළුවන් වේවි. බොහොමත් ස්තුතියි අද උදෑසනම මට මේ පණිවිඩය කියලා දෙන්නට ආදරණීය පොරුළු ජෝඩුව. ඔබට ආයුබෝවන්. හෙටත් ඔබෙන් යමක් ඉගෙන ගන්න මම යලිත් ඔබ හමුවට එනවා.